හරි. HCI වල 2023 පේපර් එක පාස් පේපර් එක ෆයිනල් පේපර් එක ඩිස්කස් කරනවා. මේ ගොඩක් අය මේ පාස් පේපර් එකක් කරන්න කියලා වෙලා මේ කුප්පියක් දාන්න කියලා වෙලා මේ නහයෙන් ඇඬුවා. මේ කුප්පියක් දැම්මත් ඕගොල්ලෝ දන්නවා ඉතින් අපි අර මේ ගොඩක් වෙලාවට ඔය දාන කුප්පි කරනකොට පාස් පේපර් එකෙන් ප්‍රශ්න දෙකක් විතර වගේ අරගෙන ඒක ඩිස්කස් කරන එක විතරයි කරන්නේ. ඉතින් පැය 4ක් විතර අරගෙන පාස් පේපර් එකේ ක්වෙස්චන්ස් දෙකක් ඩිස්කස් කරනවා. ඒක තමයි ඉතින් ඔය කුප්පියකින් කියන එකකින් කරන්නේ. ඉතින් ඊට වඩා හොඳයි ඔයාලා මගේ වීඩියෝස් ටික බලන්න. ඒකේ මේ පැය 7-8 වගේ ඉගන්නේ නැහැ. යන්තම් පැයෙන් දෙකෙන් සියලුම මේ කන්ටෙන්ට් එක කවර් කරලා මේ දැන් මේ මම දන්නේ පැය භාගයක් විතර වගේ ඇයිද පැයක් විතර ඇයිද කියලා මේ ඩිස්කස් කරන්න. ඉතින් පේපර් එකත් මේ ඩිස්කස් කරනවා. ඉතින් සම්පූර්ණ තියරි ටිකත් කවර් කරලා පේපර් එක ඩිස්කස් කරන්නත් පැය 3න් විතර වගේ මම කරනවා නම් කුප්පියක් විතරක් දාලා ක්වෙස්චන්ස් දෙකක් පැය 4ක් විතර වගේ අරගෙන මේ ඩිස්කස් කරන එකේ අතර වෙනස ඉතින් ඕගොල්ලෝ බලන්න. මම දන්නේ නැහැ නාහෙන් අරනවා ගොඩාක් දෙනෙක් මේ පර්සනල් මැසේජ් දාලා මේ කුප්පියක් දාලා දෙන්න මොඩියුල් ඔයා දැන් කරන මොඩියුල් එකට දෙකට විතර වගේ මේ කුප්පි දාලා දෙන්න කියලා. ඉතින් කුප්පි දාන්න අවශ්‍ය නැහැ. කුප්පි එක කරත් ඕගොල්ලන්ට අතරමැදි ප්‍රශ්න අහන්න දෙන්නේ නැහෙනේ. ඒපනේ අපි කලින් වරදොල කුප්පි වල ගියේ ළඟදී ප්‍රශ්න අහන්න බෑ කියන දේ අහගෙන හිටියා. පේපර් එකේ ප්‍රශ්න දෙකක් විතර ලිව්වා. එච්චරයි. ඒකින්ද මේ මෙතනදිත් ඒකම තමයි ප්‍රශ්න අහන්න බෑ ඔයගලන්ට මේක වීඩියෝ එකක් හින්දා. හැබැයි මෙතනදී තියෙන එක වෙනසක් කුප්පි යන පැය 4ට වඩා මෙතන පැයෙන් වැඩේ ඉවරයි. අමතරව ක්වෙස්චන්ස් දෙකක් විතරක් සාකච්ඡා කරන එකට අමතරව මෙතන ක්වෙස්චන්ස් 4ක් මම සාකච්ඡා කරනවා. අමතරව ඒකට තියෙන තියරි බෑග්ග්‍රවුන්ඩ් ටිකත් ඕනනම් පොඩ්ඩක් යන්තම් මම ටච් කරනවා. ඉතින් ඒකින්ද මම හිතනවා මේව සපෝටිව් වෙනවා කියලා වෙලා ඔක්කොට. හරි. ඉතින් ස්කිප් නොකර බලන්න ඉතින්. ස්කිප් කරලා බැලුවත් කමක් නැහැ. මොකද මට මේකෙන් කිසිම වාසියක් වෙන්නේ නැහැ. මගේ තව පැයක් දෙක තුනක් හරි කමක් නැහැ. මේකෙන් මේ අඩු වෙන එක විතරයි වෙන්නේ. ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් ඒක. ඒක හින්දා. මොකද මම මේවා කියලා දෙන්න වෙනමම මේ කරන්න බෑ කියන වෙනමම කන්සන්ට්‍රේට් කරන්න බෑ මේවා කියලා දෙන්න. ප්‍රශ්න වලට උත්තරයක් ලිව්වා වගේ නෙමෙයි. කියලා දෙන්න ගන්නකොට පොඩ්ඩක් ඒක වෙනම ફોකස් කරන්න ඕන. අනිත් එක තමයි වීඩියෝස් ටික හදලා ඉවරනයන් පස්සේ මගේ මැෂින් වල ඒවා කම්ප්‍රෙස් කරන්නයි කම්බයින් කරන්නයි සෑහෙන වෙලාවක් යනවා මගේ තියෙන මැෂින් එක. ඉතින් ඒකින්ද මේ කරන වැඩේ උපරිම මේ විදිහට ගන්න. මම දන්නේ. Hari, 2023 question on HCI. State whether you agree or disagree with the statement given below. Justify your answer by using the underlined phrases in user experience, UX domain. Sometimes when you innovate, you make mistakes. It is best to admit them quickly and get on with improving your other innovations. Steve Jobs. Steve Jobs තමයි මේක කියලා තියෙන්නේ. ඉතින් හරියදී අපි දන්නවනේ කොහොම ඒ වගේ මිනිස්සෙක් කියන කතාවක් අපිට disagree වෙන්න හේතුවක් නැහැ. ඒතකොට මේකට agree තමයි වෙන්න ඕනේ මිල්ල. ඕගොල්ලෝ මේ වගේ එකක් question එකක් describe කරන්න එනකොට බලන්න පොඩක් marks කොච්චරක් දීලා තියෙනවද? 4ක්. agree කියනකොට මේකේ ලකුණයි describe කරනකොට ලකුණු 3ක් විතර වගේන දෙන්නේ. මේ එතකොට ඉතින් ඔයගොල්ලෝ ලකුණු 3ට ඇති වෙන්න ලියන්න පොඩ්ඩක් මේ කරගන්නවා. රයිට්. මම ලියලා තියෙනවා මේක. මම ඔයාලට පොඩි link එකකුත් දාලා තියන්නම් මේ මගේ answers ටික මේ කියවන දැන් මෙහෙම වීඩියෝ එකකින් කියවන්න අමාරු වෙන මම ෆොටෝ ගහලා ඒ ටික දාලා තියෙනවා drive එකකට. මම drive link එක දාලා තියන්න. මම drive link එක දාලා තියන්න. එතකොට හරි. මේ statement එකත් එක්ක Steve Jobs ගේ statement එකත් එක්ක මම agree වෙනවද කියලා අහලා තිනවා. ඔව් මම agree වෙනවා. Definitely we do not want to spend time. right මේක මොකද්ද කියන්නේ කියලා බලන්නකො. mistakes වෙනවා. අපි මොකක් හරි innovation එකක් කරනකොට mistakes වෙනවා. ඉතින් ඒක ගැන හිත වාත වෙනවද කියලා අහන්නේ. එහෙම නැතුව තව එකක් මේ වෙන දෙයක් improve කරනවද කියලානේ අහන්නේ. වෙන innovation එකක්. ඔව් ඉතින් අපි එහෙම තමයි කරන්න ඕනේ. ඉතින් වෙච්ච දේ වුණා කියලා ඒක ගැනම වාත වෙවි ඉන්නේ නැතුව අපි වෙන innovation එකක් කරන්න ඕනේ. ඉතින් ඒක තමයි මම describe කරලා තියෙන්නේ. ඕගොල්ලෝ මේක කියව ගන්න. ෆොටෝස් ටික තියෙනවා drive link එක දාලා තියෙන්නේ. ඒකට ගිහිල්ලා වෙලා මේ ටික කියව ගන්න. හරිද?
you have got to start with the customer experience and work backwards to the technology. You can't start with the technology and try to figure out where can I sell it. Steve Jobs හරිනේ. එතනදී අපි ප්‍රොඩක්ට් එකක් ටෙක්නොලොජි එක පැත්තෙන් හදලා බිල්ඩ් කරලා වැඩක් නැහැ. විකුණන්න එකක් නැත්තම් වැඩක් නැහැ නේද? පළවෙනිම කස්ටමර්ගේ පැත්තෙන් හිතන්න ඕනේ. කස්ටමර්ට මොනවද තියෙන ප්‍රශ්න? හරි. ඌට සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න බෑ. මේ බැංකුව අහනවා 3ට. 3න් පස්සේ සල්ලි ට්‍රාන්ස්ෆර් කරනොත් එහෙනම් මොකද? අන්න ප්‍රශ්නේ කස්ටමර්ගේ පැත්තෙන් හිතන්නේ. හරි ඒකට ඔන්ලයින් ප්ලැට්ෆෝර්ම් එකක් හදනවා. මොකද්ද? මොබයිල් බැංකින් ඇප් එකක්. හරි. වෙබ් ඇප් එකක්. රයිට්. ඔහොමනේ හිතන්න ඕනේ. එතකොට තමයි ඔක ඒක සෙල් කරන්න පුළුවන් වෙන්නේ. දැන් ප්‍රොඩක්ට් එකක් හදලා එළියට දාලා නිකන් බලන් ඉන්න නම් තියෙන ඉතින් හදන එකෙන් වැඩක් නැහැ නේ. ප්‍රොඩක්ට් එකක් හදලා එළියට දාලා සෙල් කරන්න ඕනේ. හරිද? එතකොට හරි. කස්ටමර්ගේ පැත්තෙන් බලලා තමයි යන්න නැත්තම් ටෙක්නොලොජි පැත්තේ එකෙන් නෙමෙයි. හරි. differentiate between UI design and UX design. හරිද? UI කියන්නේ මොකද්ද බලන්න user interface design. and UX design කියන්නේ user experience design. හරිනේ දැන් හරි. මොබයිල් ඇප් එකක් ගමු කෙලින්ම. මොබයිල් ඇප් එකක් කියන්නේ වෙබ් ඇප් එකක් කියන මේ දෙක අපි මේ දෙක කම්පෙයාර් කරමු. රයිට්. ඕගොල්ලෝ බලන්න පුළුවන් මම ලියප එක මන් දන්නේ නැහැ. ඕගොල්ලෝ කියව ගන්න පුළුවන්ද බැරිද දන්නේ නැහැ. කොහොම හරි කියව ගන්න. කියවලා දෙන්න බෑනේ. මේ එතකොට මෙතනදී මම මේ ඩිෆයින් කරලා තියෙනවා UI කියන්නේ මොකද්ද UX කියන්නේ මොකද්ද කියලා. මේ ප්‍රශ්නෙට උත්තරේ ලියන විදිය. හරි. ඊට පස්සේ ලකුණු 4යින් දෙන්නේ. එතකොට ඕකෙන් ලකුණු දෙකක් දෙනවා ඇති UI කියන්නේ මොකද්ද UX කියන්නේ මොකද්ද කියලා කියනවාට. ඊට පස්සේ තව ලකුණු දෙකක් දෙනවා. ඒ දෙක ඩිෆරෙන්ෂিয়েට් කරනවාට. හරිද? UI කියන එක වැදගත් වෙනවා. ඉතින් දෙකේම කන්සිස්ටන්සි එක තියාගන්න වෙබ් ඇප් එකේ මොබයිල් ඇප් එකේ දෙකේම කන්සිස්ටන්සි එක තියාගන්න ඕනේ අපි. නේද? බැංකින් ඇප් එකක් වුණාම මේ දෙකේම කන්සිස්ටන්සි එක තියාගන්න ඕනේ. දෙකම එකම මේ ෆ්‍රේම්වර්ක්ස් මොකද්ද? එකම ටෙම්ප්ලේට් එකේ දුවන්න ඕනේ. හැබැයි වෙබ් ඇප් එකේ අපි පාවිච්චි කරන විදිය වෙනස්. හරි අපි ඒ කලබලේ නෙමෙයිනේ ලැප්ටොප් එකක් උස්සගෙන පාරේ යන ගමන් අපි ට්‍රාන්ස්ෆර් කරනවද නැහැ. මොබයිල් එකේදී තමයි අපි පාරේ යන ගමන් ට්‍රාන්ස්ෆර් කරන්නේ. බස් වලට ගිනනකොට ට්‍රාන්ස්ෆර් කරන්නේ ඒ වගේ. ඒතකොට යුසර් එක්ස්පීරියන්ස් එක. හරි එතකොට ඒකෙදි ඩිසයින් එක වෙනස් වෙන්න ඕනේ. කියලා වෙල ක්වෙස්චන් එකේ ආන්සර් එකට කියන්න ඕනේ. මේක ගොඩක්ම මම කොච්චරවත් කියන්නේ මේක HCI කියන්නේ ප්‍රැක්ටිකල් එකක්. ප්‍රැක්ටිකල් මේ මොඩියුල් එකක්. ඒතකොට ප්‍රැක්ටිකලි ඔයගොල්ලන්ට කියන්න පුළුවන් වෙන දේවල් ලියා ගන්න පුළුවන් වුණා නම් හරි. Name 4 UX design principles factors human 4 principles ඒක කෙලින්ම දීලා තියෙනවනේ. හරිද? මොනවාද? Visibility, feedback, constraints. Constraints වල තියෙනවා physical, logical, cultural කියලා. Consistency, aesthetic, functional, internal, external. මේ හැම එකම මම වගේ වීඩියෝ එක මේ එක්ස්ප්ලেইন කරනවා. හරිද? ප්ලීස් ඕගොල්ලෝ මේක විතරක් බලන්න ඉතාලගෙන ඉන්නවා නම් මේක විතරක් නම් බලන්න එපා. මොකද තේරුමක් නැහැ. අරක මම හිතන්නේ පැයක් දෙකමාරක් විතර තියෙන්නේ මේ ලෙක්චර් එක HCI ලෙක්චර් වීඩියෝ එක. ඉතින් ඒක බලලා එන්න නිකන් අහගෙන හිටියත් ඇති ඕගොල්ලන්ට. හරි. affordance mapping. 4 ලියන්න කියලා තියෙන්නේ. ඉතින් මම ටීචර් සේරම ටික ලිව්වා මේ එතකොට කැමති එකක් මතක තියාගෙන මතක් වෙන එක ලිව්වා හැකියි. right. Describe what is mean by context. හරි HCI. HCI කියන එකේ context කියන එකෙන් මොකද්ද කියලා? The actual condition under which the software system is used. හරිද? user context. මේකේ තියෙනවා context වර්ග 4ක් තියෙනවානේ. types 4ක්. user context, time context, physical context, computing context. Right. User context can who is actually use this software. Time context කියන්නේ at what time does the user using this software. Physical context from where does the user using this software. Computing context by which device does the user using this application or the platform or the software. Doesn't matter what is the device is. හරිද? question 2. හරි question 2 එකේ කියනවා coffee brew masters කියලා එකක ඔයා ඩිසයින් එකක් ඒකට ඩිසයින් ඒකට මොකක් හරි මොබයිල් ඇප් එකක් ඩිසයින් කරනවා. ඩිසයිනර් කෙනෙක් විදියට චූස් කරලා තියෙනවා. රයිට්. ඩිසයින් කරනලු ඩිසයින් රයිට් එක්ස්ප්ලেইন කරනලු ඩිසයින් තින්කින් මොඩල් එක
මේ මොකක්ද කියලා explain කරනවා right emphasize define ideate prototype test right ඒක මම අතන වීඩියෝ එක කියලා දිනවා ඉතින් මම ආයෙ මේක describe කරන්න යන්නේ නැහැ හරි තේරුමක් නැති හින්දා බොරුවට කාලෙත් යන හින්දා හරි මේක කියව ගන්න ඕන කට්ටිය කියව ගන්න මේ page මම link එක දාලා තියෙන්නේ ඒකෙන් download කරගන්න B identify 3 user groups for the coffee brew master app provide brief description of each group right 3 user groups හරිද 3 user groups කිව්වහම මම හිතුවේ මෙතන 3 user groups විදිහට ඇඩ්මිනිස්ට්‍රේෂන් එකක් ගන්න පුළුවන් මේ ඇප් එක යූස් කරන කට්ටිය විදියට නේද ඇප් එක යූස් කරන කට්ටියත් මේක යූසර් ගෲප් එකක් විදියට මම ගත්තා. එතකොට දැන් මේ කොෆි බ්‍රූ මාස්ටර්ද මොකක්ද එකට එනවා කොෆී නේ දැන්. අර Java launch එකේදී Java launch එකට අපි යන්නේ මොකටද ඇයි? කොෆි ලවර්ස්ලා කියනවනේ. ගොඩක් ලාවට ප්‍රෝග්‍රෑමර්ස්ලා ඩෙවලොපර්ස්ලා. හයි රිවීල් එකේ ඉන්න කට්ටිය කොෆි ලවර්ස්ලා. ඒගොල්ලෝ සමහරක් විට ඇත්තටම කොෆි ලවර්ස්ලා නෙමෙයි අර ෆීල්ඩ් එක කරන හින්දා ඒකට බොරුවට නිකන් මේ ඇඩැප්ට් වෙලා කොෆි ලවර් කෙනෙක් විදියට. හරි. කොහොම හරි ගමන්නේ. එතකොට කොෆි ලවර්ස්ලා කස්ටමර්ස්ලා විදියට කොෆි ලවර්ස්ලා ඉන්න පුළුවන්. නෝමල් කස්ටමර්ස් සාමාන්‍යයෙන් යන කට්ටිය කොෆි එකක් බීලා යන කැප්චිනෝ එකක් බීලා. හරි. ඒ වගේ. ඊට පස්සේ මම ඇඩ්මිනිස්ට්‍රේෂන් එකක් ගත්තා. මේකට ගන්න පුළුවන් ඇත්තටම ඇප් එක පාවිච්චි කරන කස්ටමර්ස්ලා වර්ග තුනකුත් ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. it's depend on you. හරි. එතකොට දැන් ඒගොල්ලෝ ගැන ඩිස්කස් කරන්න කියලා කියනවා. මොකද්ද කියන්නේ? brief description of each or ඒගොල්ලෝ මොකද්ද කරන්නේ? ඒගොල්ලෝ මොකද්ද ඔය ඇප් එකෙන් බලාපොරොත්තු වෙන්නේ? හරිද? ඔය ඇප් එකෙන් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ වගේ දේවල් ටික මේ ගන්න. part C part C එකේ කියනවා personas හදන්නලු. අනේ persona එකක් කියන්නේ මොකද්ද? මම වීඩියෝ එකේදී describe කරන persona එකක් කියන්නේ මොකද්ද? CV එකක් වගේ එකක් නේ bio data එකක් වගේ එකක්. හරිද? එතකොට දැන් මේකේ ටෙම්ප්ලේට් එකක් දීලා තියෙනවා. ඒකේ විදිහට අපිට මේක නේ කොහොම අපිට ඉතින් ඇත්ත රූප අඳින්න බෑනේ එක්සෑම් එකවල. ඉතින් ඕක කොහොම තියන්න වෙනවා. ඩෙමෝග්‍රැෆික්ස් කිව්වම එයාගේ අදාළ කරන පර්සනල් ඩේටා ටික ඒජ් එක නම ජොබ් එක මොකද කරන්නේ වයස කීයද උපන් දිනේ මොකද්ද අපිට මෙතන ගන්න කියනවා හයිපොතටිකල් කැරක්ටර් එකක් ගන්න කියනවා. හරිද? වායතල මොකක් හරි ජෝන් හරි මොකක් හරි කියලා හයිපොතටිකල් කැරක්ටර් එකක් ලිව්වා. right එයාගේ behaviors මොනවද කියලා ලියනවා. එයා කවුද කොෆි ලවගේ නැද්ද මොකෙද්ද එයා එන්නේ ඇයි මොකටද කියලා ලියනවා. ඊට මේකනේ ටෙම්ප්ලේට් එකේ තියෙන ටෙම්ප්ලේට් එකට එපා බිලියන්. ඊට පස්සේ ආයි දානවා මොනවද මේ goals and pain points. එයාට මේ මේක achieve කරගන්න පුළුවන්. right එයා ආවේ මොකටද price list එක බලා ගන්න web app mobile app එකේ. එයාට පුළුවන් වුණාද ඉතින්? පුළුවන් වුණා ඒත් බැරි වුණා මේ out of stock හින්දා. හරිද? ඕඩර් එකක් දාගන්න පුළුවන් වුණා. පුළුවන් වුණා බැරි වුණා out of stock හින්දා. හරි. ඔය වගේ. right. Ideation is the heart of the design thinking process. There are hundreds of ideation techniques, compare and contrast, brainstorm and brainwrite techniques. හරිද? Ideation. right. ගොඩාක් ටෙක්නික්ස් තියෙනවලු මේ ideation thinking process එකේදී. ඒකෙන් දෙකක් තමයිලු brainstorm and brainwrite කියන්නේ. එතකොට ඒ දෙක ගැන විස්තර කරන්න කියලා කියන්නේ. හරිද? බලමු brainstorm තව ideation techniques ගැන පොඩ්ඩයි. මේ ideation techniques ගැන මේ තියෙනවා. brain writing, mind mapping, worst possible idea, scamper stands for substitute combine ඔය ටික තියෙනවා. මෙතන දැන් brain writing brainstorming කියලා ලියන්නත් පුළුවන් නේ. දැන් පොයින්ට් එකක් ආවනේ අපිට ඇඩ් වුණානේ පාස් පේපර් එකේ brainstorming. හරි. ඉතින් වැදගත් වෙනවා. right. question 3 I do not need to spend effort on prototype. I will focus on how to implement the final product. Do you agree or disagree with this system? Justify your reasoning. හරි. ලකුණු පහක් දීලා තියෙනවා. හරි. right. මෙයා කියනවා මෙයාට ප්‍රොටෝටයිප් එකක් ඕනේ නැහැ. මම කෙලින්ම මගේ ෆයිනල් ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරනවා කියලා. ඉතින් මෝඩ කතාවන්නේ තනිකර. හරි. disagree. එහෙම බෑනේ ඉතින්.
ප්‍රොටෝටයිප් එකක් හදන්න බෑ නැත්නම් කොහොමද මේකේ ෆ්ලෝ එක අපි දැනගන්නේ? මේකේ ෆ්ලෝ එක දැන් පළවෙනිම ලොගින් වෙනවා, ලොගින් වෙන්න බෑ account එකක් නැති හින්දා රෙජිස්ටර් වෙනවා. right ඊට පස්සේ ආපහු ලොගින් වෙනවා අර ක්‍රෙඩෙන්ෂියල්ස් පාවිච්චි කරලා. එතකොට හෝම් එකට එනවා, හෝම් එකෙන් යනවා පෝස්ට් එකක් ක්‍රියේට් කරන්න. පෝස්ට් එක ක්‍රියේට් කරලා එකක් නැත්නම් 3-4ක් ක්‍රියේට් කරනවා. ඊට පස්සේ තව එකක් මගදී වෙනස් කරන්න වෙනවා. එතකොට මේ පෝස්ට් එක අපි එඩිට් කරනවා. හරි එඩිට් කරලා ඉවරනයන් පස්සේ ඔන්න කවුරු හරි බය කෙනෙක් මැසේජ් එකක් දානවා. අපි හිතමු මං ඔය නිකන් රියසෙවන වගේ එකක් හිතන්නම්. හොඳ හිතාගෙන යන්න. එතකොට බය කෙනෙක් මැසේජ් එකක් දානවා රයිට් හරි සෙල් කරමු කියලා කියනවා. එයා සෙල් කරනවා. ඔන් ප්ලැට්ෆෝම් එක through ම පේමන්ට් කරනවා නම් හරි ප්‍රශ්නයක් නැහැ. පේමන්ට් ගේට්වේ එකත් හදලා තියෙනවා. පේමන්ට් එක කරා රයිට්. අපි දැන් ඒ ඇඩ් එකේ දාපු එකේ අයිටම් එක සෝල්ඩ් වුණා. දැන් අපි මේ ඇඩ් එක අයින් කරන්න ඕනේ. දැන් අපි දාපු පෝස්ට් එක ඩිලීට් කරලා දානවා. ඕකනේ ෆ්ලෝ එක. හරි ඕක තමයි ෆ්ලෝ එක. ඉතින් දැන් ওই ෆ්ලෝ එක අපිට බලන්න නම් ප්‍රොටෝටයිප් එකක් ඕනේ. එහෙම නැතුව ඩිවෙලොප්මන්ට් කර කර යන අතර වාරයෙන් ෆ්ලෝ එක බලන්න ගියොත් එහෙම හඳ පායයි. ඒකින්ද ඒක ලියන්න ඕනේ. right suppose you are considered as an expert in usability and user experience and have been hired to help enhancing the user experience of retail e-commerce platform called Shopvista that serves customer shopping for wide range of products from electronics to cloth. right Shopvista කියන මේ platform එකේ ඔයා මේ UI UX engineer කෙනෙක්ලු අහම කියලා කියනවා. You are asked to gather user අහම කෙනෙක් කියලා කියනවා. You are asked to gather user requirements for Shopvista application. Identify 3 user research techniques that you would be used to use and state the reasons for your selections. හරි 3 user research techniques අහනවා. ලකුණු 6ක් දීලා දිනවා. මහා ලොකු description පල් හැලී කියන්න දෙයක් නැහැ. මොකද 3යි 6යි කියන්නේ එකකට ලකුණු දෙක ගානේ. point 3 විතරක් ලිව්වත් ඔයාලට ලකුණු 3ක් හම්බ වෙනවා. චූටි description එකක් ලියන්න. ඒ හොඳටම ඇති. හරි question 3 එකේ B1 question 3 B1 question 3 के B1 right gather requirements for Shopvista right right requirements gather කරගන්නේ කොහොමද කියලා අහනවා. ඉතින් මේ මිනිස්සුන්ගේ කොහොමද surveys කරනවා, interviews කරනවා, usability testing කරනවා, desirability testing කරනවා, ethnographic field studies මතකයිනේ. ඒගොල්ලන්ගේ අදාළ කරන ෆීල්ඩ් එකට ගිහිල්ලා නැත්නම් ගමට ගිහිල්ලා මේ සර්විස් කරනවා. AB testing right AB testing වලට කියන නම් තව 3ක් තිබ්බා. ඒතකොට මේකත් එක්ක නම් 4යි මතකයිනේ. ඒතකොට ඒක බලා ගන්න. ඒක එහෙමයි. Analyze the above scenario and address 4 possible accessibility issues. As an UX designer, recommend the design suggestions for the identified accessibility issues. Right. වා UX engineer කෙනෙක් විදියට ඔයාට 4ක් ලියන්නලු possible accessibility issues. හරිද? වා හරියට වනම්මනම් ඩිසයින් කරලා තිබුණ නැත්නම් visual representation එක හරියට තිබුණ නැත්නම් නේ හරියට වෙලාව කල්පනා කරන්නේ වෙන විදිහට ඒ කියන්නේ හරි ෆ්ලෝ එකක් නැතුව නිකන් හරි අපරාධ විදිහට හොය වගේ යන්න තිබුණ ෆ්ලෝ එකක් නම් තියෙන. ඉතින් ඒක අමාරුයි. හරිද? මෙන්න මේ විදිහට ඉතින් මේ පොයින්ට්ස් ටික ලියන්න පුළුවන්. Justify the importance of applying participatory design to the above scenario. Applying participatory design එකක් කියන්නේ මොකද්ද? stakeholdersලා හැමෝම එකතු වෙලා කයි එක ගහ මේ ඩිසයින් එක හදන එක. හරිද? එතකොට stakeholdersලා හැමෝම ආපුවම තමයි මේක සක්සස් වෙන්නේ. ඇයි හේතුව? ඩිවෙලොපර් කියනවා නෑ මේ අවුද යූසර් කියනවා මට මේ විදිහ එකක් ඕනේ, මෙහෙමයි තියෙන්න ඕනේ, මේ ඉක්මනින් ඔබන්න පුළුවන් වෙන්න ඕනේ, ලොකුවට බටන් දාන්න ඕනේ. ඊට පස්සේ ආකිටෙක්ට් කියනවා මොකද්ද මේ UI UX engineer කියන නෑ බටන් ඔච්චර ලොකුවට දාන්න බෑ. එතකොට අපිට මේ ටික arrange කරගන්න මදි වෙනවා. ඊට පස්සේ ඔන්න ආයෙ කියනවා මේ ඇඩ්මිනිස්ට්‍රේෂන් එකෙන් කියනවා මේ එහෙම හරියන්නේ නැහැ, කස්ටමර්ට පොඩ්ඩක් මේක දෙන්න බෑ. ඌ බස් එක යන ගමන් ට්‍රාන්ස්ෆර් කරන්න උනොත් එහෙම බටන් එක චුට්ටක් එහෙනම් ආයි ඩෙවලොපර් කියන එහෙනම් අපි බටන් එක මේ ප්‍රමාණයට විතර වගේ තියමු කියලා අන්න ඇඩ්ජස්ට්මන්ට්ස් හරිද කරගන්න පුළුවන්. ඉතින්
පාර්ටිසිපේටරි ඩිසයින් එකේ තියෙන වැදගත්කම තමයි ඒක. ලකුණු 3යි දෙන්නේ. ඔයා ලකුවට දරුණුවට ලියන්න ඕනේ. ලකුණු 5ක් 6ක් විතර වගේ දෙනවා නම් තමයි ඔයා පිටු භාගයක් විතර ලියන්නේ. මේක just few statements වලින් ඉවර කරලා දාන්න. හරිද? මම වාක්‍ය 3-4ක් ලියලා ඉවර කරලා දාන්න වැඩි. ලකුණු 3යි දෙන්නේ. ලකුණු ගාන බලලා ඒකට අදාළ විදිහට ලියන්න. බොරුව ටික පල් හැලි ලියන්න එපා. වැඩක් නැහැ නේ. කොල්ල ගණන් ලිව්වට ලකුණු නැහැ කියන තමයි වෙන්නේ. හරි. කය ගැවුවට ඉතින් මගේ ලකුණුත් නැහැ ඉතින්. එහෙම තමයි ඉතින්. ඒක හරිද? ටීචින් කියන්නේ ස්කිල් එකක් නේ ඉතින්. ඒක එහෙම තමයි. You are invited for the meeting with senior management who owns the shop Vista. Briefly explain two major variations of prototype. Two major variations of prototype. දන්නවනේ high fidelity, low fidelity. Low fidelity කියන්නේ 5 marks දෙනවා. ඔයාට මේ දෙක ලියනකොට ලකුණු 1 දෙනවා. 1 කියලා දෙනවා. එතකොට ඊතුරු ලකුණු 3 මෙන්නේ ඔයාට මේ describe කරනකට. එතකොට low fidelity describe කරනවට 1 ලකුණයි, high fidelity describe කරනවට තව ලකුණයි. එතකොට සේරම ලකුණු 4යි. ලකුණු 5 දෙන්නේ ඔයා හොඳටම ලියලා නම්. හරිද? සාමාන්‍ය මට්ටමට ලියන ලකුණු 4යි. ඔයාලට ලකුණු 5ක් හම්බ වෙනවා සුපිරියටම ලියලා නම්. හරිද? right එතකොට ඔයා සුපිරියටම ලියන්න high fidelity low fidelity කියන්නේ මොකක්ද කියලා ලකුණු 5 ගන්න පුළුවන්. මම මේකෙදි describe කරනවා මොනවද ඒක. මේක වීඩියෝ එක පොඩ්ඩක් මේ ආපස්සට ගිහිල්ලා බලන්න. වීඩියෝ එක ආපස්සට ගියන්න මේ කලින් වීඩියෝ එක බලගෙන අරගෙන බලන්න. From the two variations in C1, high fidelity and low fidelity, recommend which one allows the senior management to provide effective feedback on interactions and overall system structure. Justify your answer by providing two examples for the selected choice. හරි. ඔයාට කියනවා මොකද්ද මේ රෙකමන්ඩ් කරන්න මේක high fidelity ද low fidelity ද කොහොමද ඉතින් අපි high fidelity නේ use කරන් choice කරන්නේ. right high fidelity you choose කරන්න ඔයාට හේතු වෙන කාරණා දෙකක් ඇසුරෙන් පැහැදිලි කරන්න කියලා කියනවා. හරි. කාරණා දෙකක් ඇසුරෙන් පැහැදිලි කරන්න කියලා කියනවා. ඉතින් කාරණා දෙකක් අරගෙන පැහැදිලි කරන්න. ඉතින් high fidelity වැදගත් වෙන්නේ ඇයි කියලා දෙන්න. high fidelity වල තියෙනවා මේ මොකද්ද navigation එක තියෙනවානේ. දැන් low fidelity වල නිකන් sketch එක විතරක් තියෙන. high fidelity එකේ නෝ sketch එක මේ sketch එක විතරක් නෙමෙයි මේ navigation තියෙනවා. එතකොට තියෙනවා. ඒකින් හින්දා අපිට flow එක හොඳට මේව කරගන්න පුළුවන්. flow එක හොඳට understand කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ එකක් ලියන්න ඒක එකක් විදිහට තව එකක් ලියන්න high fidelity එක නෝ final product එකට ගොඩාක් සමානයිනේ high fidelity flow එක high fidelity prototype එක. එතකොට ඒකදී ඔයා දැනගන්න ඕන high fidelity කියන්නේ high fidelity එක ඒක අරකට ගොඩාක් සමාන හින්දා අපිට final product එකට ගොඩාක් සමාන හින්දා අපිට ලේසියෙන් develop කරන්න පුළුවන්. I can prototype එක දිහා බලාගෙනම ඒ විදිහටම develop කරන්න පුළුවන්. එතකොට developers ලටත් හොඳයි users ලටත් හොඳයි. හැම stakeholder කෙනෙකුටම හරි සතුටුයි. මොකද අපි කතා වෙච්ච විදිහටම වැඩේ වුණ හින්දා. හරිද නැත්තම් low fidelity විදිහට මේ අපි ඩිස්කස් කරලා ප්‍රොඩක්ට් එක රිලීස් කරන්න ගියොත් එහෙම පොඩ්ඩක් stakeholdersලා එකිනෙකාට පොඩ්ඩක් මේ අවුල් වෙන්න පුළුවන්. මොකද හේතුව ඩිසයින් කරපු විදිහටම ඇවිල්ලා නැහැනේ ප්‍රොඩක්ට් එක. පොඩි එහා මෙහා වීම තියෙනවනේ. ඒකට high fidelity prototype එකකදී එහෙම නැහැ. final product එකට same වෙන විදිහටම තියෙනවා. හරිද? right. එතකොට මේ විදිහට points දෙකක් විතර අරගෙන පොඩ්ඩක් ඩිස්කස් කරන්න ලකුණු 5ක් නේ. ඉතින් ඒකෙන් හින්දා right suggest 3 design best practices that can be applied to the shop Vista app. design best practices තුනක් කියන්නලු ලකුණු 3යි. එතකොට ඉතින් describe කරන්න දෙයක් නැහැ. ලකුණු 3යි points 3යි ලියන්න තියෙන්නේ. එතකොට ඒ තුන ලියලා දාන්න නිකන්. හරි. Keep consistent aesthetic, keep functional consistency, maintain the affordance. Affordance කියන්නේ appearance, explain how to use it. delete button එක dustbin එක තියෙනවා වගේ එකක්. නිකන් රතු පාටින් තියෙනවා වගේ එකක්. හරි. right question 4 එකට යන්න. හරි. ඒක නම් ටිකක් පොඩි question එකක් 15 marks නේ දෙන්නේ. ඒක හින්දා. හරි. mention two dimensions නැත්නම් dimensions of usability.
usability dimensions අපි දන්නවා 5ක් 10ක් හරි තියෙනවා 5ක්ද කොයිද learnability efficiency memorability errors satisfaction ඔය පහෙන් එකක් දෙකක් ලියන්න explain the two types of usability evaluation methods and identify when they would be used to design process right මේක තව ටිකක් තියෙනවා explain two types of usability evaluation විතරක් හරියන්නේ නැහැ ඒ දෙක ලියලා ඒක describe කරන්න විතරක් නෙමෙයි තියෙන්නේ identify when they would be used to design process හරිද ඒකත් ලියන්න ඕන. අන්න ඒක ලියුවම තමයි ලකුණු 5 වැටෙන්නේ. නැත්නම් අර දෙක ලියලා ඉවරලා ඒක පොඩ්ඩක් ඩිස්ක්‍රයිබ් කරනවා නම් ලකුණු 4යි එන්නේ. ගොඩක් වෙලාවට ඕකට ඔයාලට මේක ලියා ගන්න බැරි නම් ඒක අතහැරලා දාන්න කමන්නේ ලකුණු 5න් 4ක් ගත්ත එකට සතුටු වෙන්න. right. usability evaluation methods දෙකක් තියෙනවා formative and summative. හරි. formative කියන්නේ before releasing the final product release the sample product and fix the issues and release final product. හරි ෆයිනල් ප්‍රොඩක්ට් එක රිලීස් කරන්න කලින් සාම්පල් එකක් නිකන් රියර්සල් ප්‍රොඩක්ට් එකක් එළියට දාලා ඉවරලා සාම්පල් ප්‍රොඩක්ට් එකක් එළියට දාලා ඉවරලා ඒකේ bugs and issues errors මොනවද usability issues කියලා හදලා ඉවරලා ඊට පස්සේ ෆයිනල් ප්‍රොඩක්ට් එක රිලීස් කරලා දානවා. summative කියන්නේ after releasing the final product survey of users and fix the bugs errors by releasing the next version of it right හරි ෆයිනල් ප්‍රොඩක්ට් එක රිලීස් කරනවා. ෆයිනල් ප්‍රොඩක්ට් එක එකෙන්ම රිලීස් කරනවා. ඊට පස්සේ සර්වේ එකක් කරනවා යූසර්ස්ලා දෙක කොහොමද මොකද වැඩේ කියලා බලලා. ඊට පස්සේ අර version by version රිලීස් කරනවා ඒගොල්ලන්ගේ bugs ටික clear කර කර. ඊට පස්සේ අහනවා heuristic evaluation කියන්නේ මොකක්ද කියලා. මම අරකෙදි කියනවා heuristic evaluation and think aloud evaluation කියන එක හුත්තටම දරණුවටම අහනවා papers දෙකේම අහලා තියෙනවා. ඉතින් ඒක ලියන්න heuristic evaluation කියන්නේ මොකක්ද කියලා. heuristic evaluation එකක් කියන්නේ ඒක inspection method එකක්. හරිද? මොකක් හරි අපි evaluate කරනකොට අපි ඒක evaluate කරනකොට ඒක inspect කරන method එකක්. හරිද? method for finding the usability problems. usability අපේ product එක release කරනකොට ඒකේ usability problems අඳුර ගන්න කරන inspection එකක් තමයි heuristic evaluation කියන්නේ. It is the complete assessment of a product user interface and its purpose is to detect usability issues that may occur when users interact with the product and the identify ways. එතන ලකුණු 3ක් දීලා තියෙනවා. ඒක මහා ලකුවට ලියන්න ඕනේ නැහැ. මේ ලකුණු 3යි දීලා තියෙන්නේ. right. ඊට පස්සේ think aloud එකට ලියලා තියෙනවා ලකුණු 5ක්. ඒකත් ලොකුට ලිව්වට කමක් නැහැ. මම මේ ලියලා තියෙන විදිහ නම් මට ලකුණු හම්බෙන්නේ ගන්න නැද්ද දන්නේ. right. think aloud is the usability testing method where users are asked to verbalize their thoughts while interacting with the product or interface. හරි කට්ටිය එකතු වෙලා කතා කර කර මේක ගැන මේ අර නිකන් අර මොකද්ද කට්ටියම එකතු වෙලා මේ මොකක්ද ඒකට කියන්නේ participatory design කරනවා වගේ එකක් නේ මෙතන කියන්නේ මේ think aloud evaluation කියන්නේ. allowed evaluation it helps designers to understand how users think, why they take certain actions and where they get stuck or frustrated. හරිද? right. ඉතින් මම ලියලා ඉවරලා ඕනනම් දැන් ලකුණු 5ක් දෙනවනේ. ඉතින් පහම ගන්න ඕන වගේ කියලා දෙනවනේ. ගන්න example එක. හරි example scenario එක. example scenario එකක් ගන්න. මොකද්ද banking app එකක් හදන්න. එතන අපි බලමු banking app එක think aloud මේ situation එක කොහොමද කියලා. right. key level එකකින් flow එක ලියන්න. ලකුණු 5 ගත්තා. හරි. ඕක තමයි 2023 එකේ HCI final paper discussion එක.